එකතුට ඉන්නේ ටෙක්වල් ප්ලස් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මම අද ඔයගොල්ලන්ට අද ඉඳන් වීඩියෝ සීරීස් එකක් හඳුන්වා දෙනවා ෆෝන් රිවිව් සීරීස් එකක්. ඉතින් අපි මේ සීරීස් එකේදී ඔයගොල්ලොත් එක්ක කතා කරනවා ගොඩාම ෆ්ලැග්ෂිප් ෆෝන්ස්, එන්ට්‍රි ලෙවල් ෆෝන්ස්, ඒ වගේ මිඩ් රේන්ජ් ෆෝන් ගැන ගොඩක් අපි වීඩියෝස් කරනවා. ඉතින් අද අපි මේ එපිසෝඩ්ස් වලින් පළවෙනි එපිසෝඩ් එක විදිහට තෝරගත්තේ Samsung Galaxy Note 20 Ultra කියන ෆෝන් එකේ Samsung ලා ලේටස්ට්ම රිලීස් කරපු ෆෝන් එකේ රිවිව් එක. හරි එහෙනම් අද අපේ වීඩියෝ එකට යමු. මුලින්ම මේකේ ඩිසයින් එක ගැන කතා කරමු. මේකේ ඩිසයින් එක ගැන කතා කරද්දී අපිට මුලින්ම මේකේ පේන දේ තමයි බෑක් එකේ කැමරා සෙටප් එක. මේකේ කැමරා සෙටප් එක ට්‍රිපල් කැමරා සෙටප් එකක් එක්ක ඔටෝ ෆෝකස් ලෙන්ස් එකක් තමයි තියෙන්නේ. මේක ට්‍රයැන්ගල් සිස්ටම් එකකට තමයි හදලා තියෙන්නේ. 2020 ට්‍රෙන්ඩින් කැමරා සෙටප් සිස්ටම් එකකට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේකේ බෑක් එක නිර්මාණය කරලා තියෙන්නේ Corning Gorilla Glass 3 කියන version එකෙන්. ඒ වගේම මේකේ ඩිස්ප්ලේ එක ගැන ගත්තොත් මේකේ ඩිස්ප්ලේ එක තියෙන්නේ අඟල් 6.9ක Super AMOLED full HD ස්ක්‍රීන් එකක් තියෙන්නේ. ඉතින් මේ ස්ක්‍රීන් එක ෆ්ලැට් ගණයට අයත් වෙන ෆෝන් එකේ ස්ක්‍රීන් එක සයිස් එකක් තියෙන්නේ. මොකද අඟල් 6.9ක් කියන්නේ මොබයිල් එකකට වඩා විශාලයි. ඒ වගේම ටැබ්ලට් එකකට වඩා පොඩි හින්දා මේ වගේ જાතිය ෆෝන් හඳුනන්නේ ෆ්ලැට් කියලා. ඉතින් මේ ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරලා ගියන්නේ ලේටස්ට්ම Corning Gorilla Glass 7 කියන version එකෙන්. ඒ වගේම මේකේ bezels ගැන ගත්තොත් මේකේ bezels නැත්නම් නැති ගානයි. මොකද මේකේ bezels ගොඩක් අඩු කරලා තමයි Samsung ලා මේ පාර ඒගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ලොන්ච් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ screen to body ratio එක ගත්තොත් මේකේ 91.7ක් screen to body ratio එකක් තියෙනවා. ඒ වගේම මේකට 120 Hz refresh rate එකක් තියෙන හින්දා ඔයගොල්ලන්ට ගොඩක් smoothly ඔයගොල්ලෝගේ Note 20 Ultra එකේ perform කරන හැටි බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් අපි මේක කතා කරන්න යන දැන් ප්‍රධානම ෆීචර් එක තමයි මේකේ තියෙන S Pen එක. මේ S Pen එක යූස් කරලා අපිට ස්ක්‍රීන් එක රයිට් කරන්න, ඒ වගේම ගොඩක් දේවල් බැටරි එක ඔප්ටිමයිස් කරන්න. ඒ වගේම මේ S Pen එක ඇතුළේ ඉන්බිල්ට් බැටරි එකක් දාලා තියෙනවා ඒගොල්ලෝ. ඒ වගේම මේක Bluetooth වලින් එයා බේකප් ගොඩක් දේවල් මේ S Pen එකට කරන්න පුළුවන්. ඒ වගේම අපි දැන් මේකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. මේකේ ට්‍රිපල් කැමරා සෙටප් එකේ මේන් ලෙන්ස් එක විදියට 108 මෙගාපික්සල් වයිඩ් ලෙන්ස් එකක් තියෙනවා සහ 12 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් තියෙනවා. ඒ වගේම ඒකත් එක්කම අපිට තා ටිකක් ફોකස් කරන්න 12 මෙගාපික්සල් ටෙලිෆොටෝ ලෙන්ස් එකක් තියෙනවා. ඒ වගේම මම අර කලින් කියපු ඔටෝ ෆෝකස් ලෙන්ස් එකත් එක්ක එකතු වුණාම මේ කැමරා සෙටප් එක යූස් කරලා අපිට 8K වීඩියෝ එකක් 60 fps වලින් රෙකෝඩ් කරගන්න හැකි. ඒ වගේම ඔයගොල්ලන්ට මේක 4K රෙකෝඩ් කරගන්න හැකි 120 fps. ඒ වගේම full HD 120 fps. ඔයගොල්ලන්ට full HD slow motion shoot කරන්න පුළුවන් 240 fps වලින්. මේක ultra slow motion කියලා හඳුන්වන්නේ. ඒ වගේම මේකෙන් capture කරගත්ත ෆොටෝ sample ටික මම ඔයගොල්ලන්ට දැන් දාන්නම්. ඒ වගේම මේකේ බැටරිය ගැන කතා කරොත් මේකේ බැටරිය 4500 mAh බැටරි එකක් තියෙන්නේ. මේක charge කරන්න අපිට 25 watt charger එකක් දීලා තියෙනවා. මේකෙන් ඔයගොල්ලන්ගේ මේ Note 20 Ultra එක charge කරගන්න 150 charge වෙන මේකට ගත වෙන්නේ විනාඩි 29 තත්පර ගාණක් තමයි. ඒ වගේම මේක full charge වෙන්න ඒගොල්ලෝ කියන හැටියට produce කරපු විදියට මේක පැයයි මිනිත්තු 11ක් වැනි පොඩි වෙලාවකදී තමයි මේක charge වෙනවා කියලා ඒගොල්ලෝ හඳුන්වන්නේ. ඒ වගේම අපි මේක ගන්න memories ගැන කතා කරොත් මේකේ තියෙන්නේ 12GB RAM එකක්. ඒ වගේම ඔයගොල්ලෝ storage එක තෝරගන්න පුළුවන් 128 256 512GB යනකම් ඔයගොල්ලන්ට කැමති storage එකක් use කරන්න පුළුවන්. ඒ වගේම ඉතින් අද අපි මේ Note 20 Ultra එක ගැන කරපු වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලන්ට මේ ෆෝන් එක ගැන වගේම මේ වීඩියෝ එක ගැන මොකක්ද හිතෙන්නේ කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳ නම් like බටන් එක ක්ලික් කරලා like එකක් දාන්න. හරි එහෙනම් අද අපි සමු ගන්නවා.